වසන්ත ඇත්මෙතන ඉන්නවා සුරංගදල්ලිස් මහත්මයා ඉන්නවා ඒත් එක්කම අපේ කරුවයව බලා ගන්න මෙතන අදාළ පුද්ගලයන් මෙතන ඉන්නවා විශේෂයෙන්ම ලයිව් එකක් ඒ ආවේ මේ හුඟක් දෙනෙක් ඒ කියන්නේ රෝගී තත්ත්වයක් ඇති වුණාන් පස්සේ අපි ඕනම කෙනෙක් අසරණතාවයට පත් වෙනවා සහ ශාරීරිකව දුර්වලතාවය වෙනවා කියන එක සාමාන්‍ය දෙයක් ඒ කියන්නේ අවුරුදු 30 ගානක ඉන්න අපි වුණත් ලෙඩක් දුකක් හැදුනාම කොහොමඩත් ඇඳට වෙලා තමයි ඉන්නේ සහ අපි ශාරීරික වැටෙනවා රූපෙන් ගත්තා වුණත් අපි වැටෙනවා ඒක සාමාන්‍ය දෙයක් හැබැයි මම ඒ කියන්නේ දන්නා දෙයක් තමයි ඒ කියන්නේ පෞද්ගලිකව සාමාන්‍ය මිනිසෙක් වුණත් කැමැත්තක් දක්වන්නේ නැහැ අපි අසනීපුණයෙන් පස්සේ ෆොටෝ එකක් ගහලා ඒව පබ්ලිෂ් කරනවා නම් ඒකට කැමති වෙන්නේ නැහැ හැබැයි විශේෂයෙන්ම කලාකරුවෙක් වුණාන් පස්සේ විශේෂයෙන්ම මේ 70 දශකයේ වැඩ කරපු ප්‍රවීණ කලාකරුවෙක් වුණාන් පස්සේ ඔවුන්ගේ තියෙන ආත්මගරුත්වය සහ මේ රටේ මිනිස්සු ඔවුන් ගැන මහත් අභිමානයකින් තමයි ඔවුන්ගේ මේ චරිත හැදිලා තියෙන්නේ. ඉතින් මේ චරිත වලට මේ ගරුත්වය ඔවුන්ගේ ජීවිත කාලයේ තියෙන තාක්කල් සහ ඔවුන් කවදා හරි දවසක අපි නැති වුණාන් පස්සේ අපේ දරු පරම්පරාවල් ඉන්න දවසක වුණත් ඔවුන්ට ඒ ගරුත්වය තිබෙන්න ඕන. සහ මේ රටේ මේ ජීවමාන චරිත සහ මේ යුග පුරුෂයන් මේ විදිහටම මේ මේ වටිනාකම් එක ජීවත් වෙන්න ඕනේ කියන එක තමයි මගේ හැඟීම. ඉතින් අපි විශේෂයෙන් මතක් කරන්න ආවේ කරුවය බලන්න ආවා කරුවයගේ මේ ෆොටෝ සැතරම අපිට දාන්න පුළුවන්කමක් තිබ්බ ඕන තරම්. ඒ තරමට කරුවය ඔය කියන තරම් අසනීපයක් කරුවයට එහෙම ප්‍රශ්නයක් නැහැ. සහ ඔය කියනවා වගේ ලොකු ආර්ථික අහිණේකුත් නැහැ කරුවයට. විශේෂයෙන්ම මේ මොකද මම ඊයේ පෙරේදා මේ වගේ පෝස්ට් කිහිපයක්ම දැක්කා මේ මේ කැත විදිහට බොහොම කැත විදිහට දාලා තියෙනවා. ඒක සාමාන්‍ය මිනිස්සුෙක්ගේ මේ ෆොටෝස් උනත් ඒ විදිහට දැම්මාම අපි උනත් මේ සරිත වෙනවා. ඇයි මේ මිනිස්සුන්ට මේ වෙලා තියෙන එක සම්පූර්ණයෙන් දැක්කා. ඒ කියන්නේ කිසිම කලා ශිෂ්ටිය කෙනෙක් මේකට මේ ප්‍රතිචාර දක්වන්නේ නැහැ සහ මේක කිසිම වගකීමක් ගන්න නැහැ කියන එක. හැබැයි මෙතනට ඇවිල්ලා කතා කරනකොට මේ සහ අපි මේ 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 දේවල් හුමාර කරගන්නකොට ඇතිච්ච දේ තමයි මේ මනුස්සය තමත් හොඳින් ඉන්නවා සහ මේ මනුස්සයට අවශ්‍ය දේවල් ටිකක් තියෙනවා. රෝගී කෙනාන් පස්සේ කෙනෙක් ඕනම කෙනෙක් ඕනම මේ සල්ලියක් තියෙන මනුස්සයෙක්ට ආර්ථික අපහසුතාවය තියෙනවා කියන එක සාමාන්‍ය දෙයක්. ඒකින්ද මේ වෙලාවේදී කරන්න ඕනේ ඒ මනුස්සයාට කරන්න ඕන දේ කරනවා මිසක් ඇවිල්ලා මෙතන ලයිව් දාගෙන YouTube views දාගෙන මේ YouTube views ගන්න සහ post වල reach ගන්න සහ ගොබ්බ මේ pages වල මේ followers වැඩි කරගන්න කරන දේවල් නෙමෙයි කරන්න ඕනේ. කරුණාකරලා මේ මැරෙන්නේ නැති මිනිස්සු වගේ ජීවත් වෙන්න එපා. මිනිස්සුයෝ වගේ අපි හැමතිස්සෙම මතක් කර මතක තියාගන්න ඕන දේ තමයි අපි මැරෙනවා කියන එක කරුණාකරලා මතක තියාගන්න. විකුණන්න ඕන දේවල් තියෙනවා සහ විකුණන්න ඕන නැති දේවල් තියෙනවා. කරුණාකරලා මේ මේ මිනිස්සුන්ට දෙන්න තියෙන ගරුත්වය දෙන්න කියන එක තමයි මගේ නම් ඉල්ලීම. සහ මෙතන මේ වසන්තයත් ඉන්නවා. වසන්තයව තමයි මම ඉස්සෙල්ලම මේ සම්බන්ධ කරගත්තේ. මොකද වසන්තය මම දන්නවා ඔය හුඟක් දේවල් මේ කරාට කියන්නේ නැති කෙනෙක්. මම ඒ වුණාට මම දන්නවා අපේ අතරේ මේ මේ නැතිලා ගියපු සැන්ඩ් හැරිස් මහත්මයාත් විශේෂයෙන් මතක් කරන්න ඕනේ කරුවයිය ඉන්නකොටත් බොහොම උදව් කළා සහ අපේ මේ සටන් ශිල්පීන් බොහෝ දෙනෙක්ට උදව් කරපු කෙනෙක් තමයි සැන්ඩ් හැරිස් මහත්මයා. මම ඊයේ මේ පින්තූර දැක්ක වෙලාවෙම මම ඉස්සෙල්ලම කතා කරේ වසන්තයයට. වසන්තයට මම කතා කරලා ඇහුවේ අයියේ මෙහෙම ඇත්තටම ප්‍රශ්නයක් තියෙනවද මොකද ඇත්ත තත්ත්වය කියලා. ඊට පස්සේ තමයි වසන්තය අද උදේ මේ දැනුවත් කරේ නෑ ජනිත් අපි කියලා බලමු මොන හරි දෙයක් තියෙනවා නම් අවශ්‍ය දෙයක් තියෙනවා නම් කරලා දෙමු කියන එක අපි ඇවිල්ලා මෙතන කතා කළා. මේ එහෙම වසන්තය මොනවද කියන්නේ මේ වසන්තය එතනින්දම් වසන්තයත් කතා කරනවා නෑ ඇත්තටම මේ පැහැදිලිම කිය යුතු එකම දේ තමයි ලංකාවේ බිහිවෙච්ච ප්‍රතාකම යෝධයා සටන් කරුවන් හැටියට ප්‍රතාකම යෝධයා. ඉතින් එතුමා දීර්ඝකාලීනව වයසත් එක්ක බැලුවම යම් අපහසුතාවයකට යම් රෝගී තත්ත්වයකට පත් වුණා. හැබැයි ඒ රෝගී තත්ත්වයත් එක්කලා එන්න එන්නම ඒ රෝගී තත්ත්වයේ සුවඳටපත් වෙමින් තිබුණා. ඉතින් මේ වෙනකොට ඇත්තටම ඒ තිබිත රෝගී තත්ත්වයත් එක්ක ලොකු සුවයක් එතුමාට දැන් තියෙනවා. ඉතින් ඒක මේ මේ සියලුම කලාකරුවා කියන්නේ මිනිසන් කරුණාරත්න කියන පුද්ගලයා වෙනුවෙන් වචනකින් හරි කතා කරන්න පුළුවන් සියලු කලාකරුවෝ ඔහු වෙනින් පෙනී හිටියා. කිසිම කලාකරුවෙක් ඔහුව මගහැරියේ නැහැ. ඉතින් එහෙනම් පඩත්තර වැඩ කරන්න එපා කාලකන්ණි විදිහට ඇසිරෙන්න එපා මේ සිනමාවට ඊයේ පෙරේදා ආපු ගෝත කරුමියෝ මේක ඒක බොහොම වේදනාවෙන් කියන්නේ ඇසිරෙන කඳුළු වෙනවා මොකද එතුමාව ඒ තරම්ම පහත් විදිහට දාලා ඒ මනුස්සයා එච්චර අසරණයි කියලා කියන්න තරම් ඒ තරම් දුර්වල පුද්ගලෙක් නෙමෙයි එදා ඒ හිටපු ඒ චන්දියා අදටත් මේ විදිහටම ඉන්නවා ශාරීරික දුර්වලකම් මිනිසුන්ගේ ඇතුලේ තියෙන වයසත් එක්ක යද්දී අද මම මෙහෙම හිටියා තව වරුදු 10කින් පාලකින් මම දුර්වල වෙන්න පුළුවන් හැබැයි ඒක මගේ අසරණකම නෙමෙයි මගේ වයසත් එක්ක බලපාන දේ ඒකෙන්ද කරුණා කරලා කියන්නේ හැමෝටම
මොකද මේ කලාකරුවෝ මේ මොහු වෙනුවෙන් බෙනේ හිටියා මොහු වෙනුවෙන් අන්තිම මොහොතේ මම හිතන්නේ විශේෂම කීයුතුබ දෙය තමයි මල්ලී කිව්වා වගේ සැන්ඩෝ හැරිස් එතුමා හෙට මැරෙනවා නම් අදත් අයියා වෙනුවෙන් කරන්න ඕන යුතුකම් ඉෂ්ට කළා ඒ වගේ ලංකාවේ තවත් ප්‍රවීණ කලාකරුවෝ ඔහු වෙනුවෙන් බෙනේ හිටියා හැබැයි කවදාවත් මමෙන් දුන්න දේ දපුනට දැනෙන්නේ නැති වෙන්න තමයි අපි කලාකරුවෝ කළේ ඉතින් මං කියන්නේ තමන් මේ කොහෙන් හරි ආරංචියක් ඇවිල්ලා එතුමාව ඇවිල්ලා බලලා එතුමාගේ තියෙන ඒ අසරණකමින් ෆොටෝ ගන්න ගිහිල්ලා ඒව අරගෙන පේජ් වලට දාගෙන තමන්ගේ විකෘති මානසික මට්ටමට මම දකින්නේ මේක මහා අමානුෂික විකෘති මානසික මට්ටමක් තියෙන කෙනෙකුට තමයි මේ පඩතර වෙදී කරන්න පුළුවන් එන්න කරුණා කරලා අත් දෙක උස්සලා වැඳලා කියන්නේ මේ වගේ පතාක යෝධයන්ට අපහාස කරන්ද නිගහ කරන්න එපා ඔහුට යම් කිසි කෙනෙකුට උදව්වක් කරන්න ඕන නම් ඇත්තටම පැහැදිලි ලෙස විනිවිදව කරන්න පුළුවන් ක්‍රම තියෙනවා මොකද ඔහුගේ ඥාති මේ වෙනතොර ඔහු වෙනුවෙන් උපරිම කැපවීම කරලා තියෙනවා ඒ ඥාතින් සම්බන්ධ කරගන්න මොකද ඔහුගේ නංගිගේ පුතා මේ වෙනකොට ඔහු වෙනුවෙන් උපරිම කැපවීම දායකත්වයේ ලබලා තියෙනවා ඔහු වෙනුවෙන් ලස්සන දැනක දැන් තියලා තියෙනවා ඉතින් ඒ හින්දා මේ දුර්වලතෙන් උලයි මිනිස්සු නැහැ ඒකින්ද කවදාවත් මේ මිනිස්සු කරපු දේවල් පහත් අතට පත් කරන්න එපා අපේ එකිනෙක දෙන්නෙක් මේ ඊයේ පෙරේද ගිහිල්ලා කරපු පඩතර වෙලෙ හින්දා මම හිතන්නේ ඊට වඩා තව දේවල් අපේ සුරංගසිරිට කියන්න පුළුවන් ඔව් දැන් මෙහෙමයි දැන් නම්බර් එකක් විදිහට ගත්තොත් අවුරුදු 80ක් නේ දැන් ඔය අවුරුදු 80ක් හිටපු මේ වින්සන් කරුණාරත් මහත්තයා එයා මහත්තයෙක් වචනේ පරිසමාර්ථයෙන් මහත්තයෙක් ඒ කියන්නේ සටන් කලාවේ මාදුතු මහත්තයෙක් ඒ අවුරුදු 80ක වයසක ඒ කියන්නේ වයසයි අවුරුදු 80ක් පුළුවන් නම් ඔය අවුරුදු 80ක් ඔය දැන් ඔය බලු වැඩේ කරපු අය ඉන්න බලන්න බෑ ඔයගලන්ට ඉන්න බෑ හේතුව ඔයගලන්ගේ හිත කැතයි මේ මිනිස්සුගේ හිත ලස්සනයි මේගොල්ලෝන්ගේ ඔයගොල්ලෝ දැක්ක සිනමාව තුල නපුරුකම විතරයි හැබැයි ඒගොල්ලන්ගේ හදවත තුල තිබ ආදරය ඔයගොල්ලෝ දැක්කේ නැහැ හොඳට මතක තියාගන්න කිසිම කලාකාරයෙක්ව කිසිම කලාකරුවෙක්ව මම පුද්ගලිකව කැමති නැහැ වයවුර්ධ වෙලා වයසට ගිහිල්ලා ඇත්තටම මම සතුටු වෙනවා විජේ කුමාරතුංග මරුණට මම සතුටු වෙනවා අදට ජෝතිපාල මරුණට නැත්නම් තාමත් විජේ කුමාරතුංග කොයි හරි ස්ටාර් එකක ලකුණු දෙනවා ඒ තරමට විකුණන් කන අපේ ඉහළ මාධ්‍යයේ සිටන් ඉඳන් මේ අපේ හෑන්ඩ් ෆෝන් එක තියන් ඉන්න පහළ මාධ්‍ය දක්වා ඒ හින්දා මේ විදියට ඒ වගේ ජේෂ්ඨ කලාකාරයන්ව විකුණලා විනාශ කරන්න එපා මොකද ඇත්තටම ඒක මහා සහගානවා Tamanට විතරක් නෙමෙයි Tamanගේ පවුල් වලටත් සහගාන ඒ හින්දා කලාකාරයන්ගේ ජීවිතත් එක සෙල්ලම් කරන්න එපා හරි ඕක තමයි කියන්න තියෙන්නේ මේ අර කිව්වා වගේම අවුරුදු 80ක් වෙනකොට අපි ඉඳීද දන්නේත් නැහැ ඇත්තටම මේ තියෙන සුන්දරකම හින්දම තමයි වුන් මේ ওই තරම් මේ ශරීර සෞඛ්‍යයක් එක ජීවිතලා ඉන්නේ දැන්ටත් මම කියන්නේ විල්සන් කරුණාරත් මහත්මයාට ආදරය කරන මිනිස්සු වෙනුවෙන් කියන්න තියෙන්නේ දැන්ටත් ඔහු අපි ගියන් පස්සේ ලස්සනට ඔය දාලා තිබ්බ ෆොටෝ විදියට නෙමෙයි ලස්සනට වාඩි වෙලා අපිත් එක්ක hina වෙලා ඔහුට කතා කිරීමේ අපහසුතාවයක් තියෙනවා පහුගිය දවස්වල ඔහු ඇදලා තිබ්බ රෝගී තත්ත්වයක් එක්ක ඒකත් අපි කොහොම හරි ඉක්මනට හොඳ කරගන්න තමයි බලාපොරොත්තු වෙමින් ඉන්නේ සහ ඔහුගේ පුතා අර කියපු විදියට ඊටමත් මහන්සිලා වැඩ කරන ඔය කියපු මේ ගොබ්බෝ වගේ නෙමෙයි අපේ ප්‍රවීණ කලාකරුවන් ඉහළ ඉඳන්ම මේ වෙනකොට විල්සන් කරු මහත්මයා දිහා බලාගෙන ඉන්නේ විශේෂයෙන්ම මාල්නී ආන්ටිලා මාල්නී ෆොන්සේක මහත්මිය රවීන්ද්‍ර රන්දනීය මහත්මයා ජනත ධර්මදාස මහත්මයා මේලා විශේෂයෙන් මතක් කරනවා මේ මිනිස්සු කරන උදව් කවුරුත් කියලා කරන උදව් නෙමෙයි අපි Facebook වල post දාන බව ඇත්ත හැමදේම post දාන බව ඇත්ත හැබැයි අපි දාන post වලට වඩා අපි නොදාන post වැඩි මොකද අපි හුඟක් දේවල් නොකර කරන දේවල් හුඟක් තියෙනවා ඒකින්ද කරුණා කරලා කියන්නේ හැමදේම විකුණන් කන්න ලෑස්ති වෙන්න එපා ඒක කැතයි තමන් මරණ බව දැනගෙන ජීවත් වෙන්න සහ මොකද්ද විකුණන්නේ කියන එක දැනගෙන මේ විකුණන්න කියන එක තමයි කියන්න තියෙන්නේ කරුණා කරලා ඒ මනුස්සයාට දෙන ගරුත්වය හැමදාමත් දෙන්න ඒ ආදරණීය මිනිසුන්ව ඒ තැම්බලම තියන්න සහ මේක ෂෙයා කරලා මම කියන්නේ ඒ කියන්නේ දාලා තියනවා නම් ওই ෆොටෝස් අයින් කරන්න කියන එක තමයි මගේ මේ ආදරණීය ඉල්ලීම මොකද මම නම් කැමති නෑ එහෙම කාව දකින්න මේ විශේෂයෙන්ම කලාකරුවන්ව බය වුරුදු වුණාන් පස්සේ එහෙම ගිලන්ම මේ ඇඳවල වල ඉන්නවා දකින්න එක මන්නම් කැමතිම නැති දෙයක් ඒකෙන් හින්දා අවශ්‍ය නෑ අනිත් ඒක ඇවිල්ලා ඇත්තටම නිර්මාණය කරපු වගේ ෆොටෝ එකක් මොකද ඒ වගේ තත්ත්වයකනේ මේ මනුස්සයා ඉන්නේ මේ මනුස්සයා ඉතමත් හොඳින් يعني අවුරුදු 80ට අර මං කිව්වා වගේ මනුස්සයෙක්ට පුළුවන් නම් වාඩි වෙන්න ඇඳක අපිත් එක්ක hina වෙන්න පුළුවන් නම් hina වෙන්න පුළුවන් නම් ඒ කියන්නේ හැමදේම ඉතමත් හොඳින් මේ ඒ මනුස්සයාට තේරෙනවා කරනවා කියන ඔය වගේ මිනිසුන්ව මේ ජීවත් වෙලා ඉන්නකොට මරන්න එපා කියන එක තමයි මට කියන්න තියෙන්නේ මේ කරුණා කරලා එහෙම තියෙන මේ ඔය කැත පෝස් අයින් කරලා මිනිහට ඇත්තටම උදව්වක් කරන්න ඕන නම් සම්බන්ධ වෙන්න පුළුවන් විදිහ තියෙනවා ඇත්තට උදව් කරන්න අපි හැමෝටම මිනිස් විදිහට උදව් අවශ්‍යයි කොච්චර මේ බලගතු මිනිස්සුන්වත් උදව් කරන්න විදිහ තියෙනවා හැබැයි ඔය වගේ මේ පඩතර වැඩ කරන්න එපා කියන එක තමයි ඉල්ලීම
බොහොම ස්තුතියි. එචරනේ ඔසලයි. රයිට් ජයවා.